මහරගන්තුමා මොකද උනේ මේ පක්ෂනායකයා කථානායකතුමාට විරුද්ධ විපක්ෂයේ විසින් ගෙනාපු විශ්වාසමංග යෝජනාව ලබන අගහරුවාදත් බදාදත් විවාදයට අරන් බදාදා ඡන්ද විමසීම කරනවා ඒ සම්බන්ධව එකඟත්වය ප්‍රකාශ කරා පාර්ලිමේන්තු පිළිමද කාර්ක සභාවේ රැස්වීමෙන් ආණ්ඩු පක්ෂය මොන වගේ යෝජනාද කරේ? මේ ආණ්ඩු පක්ෂය ඉස්සලා කිව්වේ දවසක් දෙනවා කියලා. අපි කිව්වා දවසක් මදි දවස් අඩු තරමේ තුනක්වත් දෙන්න කියලා. කොහොමhari දවස් දෙකකට එකගත්තේ ආවා. ඒ වගේම කථානායකතුමා ඉල්ලීමක් කරා එතුමාටත් ප්‍රකාශයක් කරන්න ඉඩ දෙන්න කියලා ඡන්ද විමසීමෙන් පස්සේ. ඉතින් අපි කිව්වා ඡන්ද විමසලා ඔබතුමා බලයේදී නැද්ද අපි දන්නේ නැහැ. ඒ සම්බන්ධව අපි එදාට කතා කරමු කියලා. දැන් මේ අද දිනේදී ඒතකොට මේ සාකච්ඡාවට වතුන කථානායකවරයා ප්‍රධානත් කියන්නේ. ඔය ඉතින් කථානායකතුමාට විරුද්ධව විශ්වාස භංගය ගැන තීන්දුව ගත්තේ කථානායකතුමාගේ ප්‍රධානත්වයෙන් තිබ්බ රැස්වීමේ. එහෙම වෙන්න බැරිද? මම හිතන්නේ එහෙම තමයි සාමාන්‍යයෙන් කරන්නේ. නමුත් විවාදේ ගන්න ඕන කථානායකතුමා නැතුව නියෝජ්‍ය කථානායකව තව කාගේ හරි මූලාසනෙදී තමයි විවාදේ ගන්න ඕන. ඒකට එකගුණාද? නෝ හිතන්නේ එහෙම තමයි සම්ප්‍රදාය. දැන් මේ කථානායකරයාගේ උත්සාහබංගේ ඔබතුමාට ජයග්‍රහණය කරන්න පුළුවන් වෙයිද? අනිවාර්යයෙන් මෙතුමා කරෙහි විශාල විරෝධයක් තියෙනවා. අඩුතරමේ අද පක්ෂ නායක රැස්වීමට ආණ්ඩු පක්ෂයේ කාණ්ඩායමවත් ඇවිල්ලා හිටියේ නැහැ මන්ත්‍රීවරු. එතකොට මේ දැන් ඔබතුමාලට දැන් මේ ආණ්ඩු පක්ෂයේ විසින් කොහොමද දැන් ඔවුන් කියලා තියන්නේ? එතකොට එක දිනයක් දෙන්න කියලා ඔබතුමාලා කියනවා දින දෙකක් ඉල්ල ගත්තා කියලා. ඒ කියන්නේ ඔවුන් එතකොට ඒකන දැම්මද මේ ඇයි මේ හේතුව කියලා? නෑ නෑ අපි දින තුනක් ඉල්ලුවා. ඔබතුමාලා ඉල්ලුවේ කිව්ව එක දවසයි. අපි ඊට පස්සේ දින දෙකක් මේ සම්බන්ධව අපි වාද විවාද කරලා අපි ලබා ගත්තා. සීලු පක්ෂ නායකයෝ ගොඩක් ඉන්න නමුත් පොදු ජන පෙරමුණේ පක්ෂ නායක රැස්වීමට සම්බන්ධ වෙන විශාල පිරිසක් හිටියේ නැහැ. අද කවුරුද රැස්වීමට සහභාගී වුණේ? සම්බන්ධ වුණ අපේ පක්ෂයේ විරුද්ධ පක්ෂයේ සංවිධායක කිරියල් ඇමතුමා, ජීඑල් පීරිස් ඇමතුමා, ඒ වගේම අපේ ගායන කරුණාතිරික ඇමතුමා, අපේ හිටියා ඒ වගේම සාගර කාර්යෝසම් ඇමතුමා, රවුෆ් හකීම් ඇමතුමා ඇතුළු පිරිසක් අපි සම්බන්ධ වුණේ. මනෝ ගණේෂන් මැතිතුමත් හිටියා, රිෂාඩ් බදීදින් මැතිතුමත් හිටියා. ආණ්ඩු පක්ෂේ නියෝජනය කරමින් එතකොට හිටියේ කවුද? එතකොට ආණ්ඩු පක්ෂේ හිටියේ සාගර කාර්යෝසම් මැතිතුමා. මම දැක්කේ සාගර කාර්යෝසම් මහත්මයා විතරක් ඉන්නවා. ඉතින් අපි ආණ්ඩු පක්ෂේ උදකලා වෙලාවකදී මේ වැඩේ. ඔව් ආණ්ඩු පක්ෂේ දැන්ට කොහොමත් බෙදිලා ඉන්නේ. කොටසක් කියන ජනාධිපතිවරණේ තියන්න ඕන කියලා, කොටසක් කියන මහමැතිවරණේ තියන්න ඕන කියලා. ඉතින් ආණ්ඩුවත් දැන් බෙදිලා ඉන්නේ. ඒක නිසා වෙන්නේ නැති අද ඉන්නේ නැත්තේ.